සුබ දවසක්. ඔන්න අද දින මම ඔබට තුන්වන පාඩම ලෙස අද අපේ පාඩම් මාලාවේ තුන්වන පාඩම විදියට විශේෂ වාක්‍ය රටාවක් හඳුන්වා දෙන්න සූදානම්. ඉතින් අපි වාක්‍ය රටාවන් දෙකක් මම ඊට කලින් පාඩම් දෙකකින් හඳුන්වලා දුන්නා. අද දින මම තුන්වන පාඩම ලෙස ඔබට කතා බහේදී වැදගත් වෙන ඔබට නිතර භාවිතා කිරීමට අවශ්‍ය වන වාක්‍ය රටාවක් පිළිබඳව හඳුන්වා දෙන්න තමයි සූදානම් වෙන්නේ. ඉතින් ඔබ මෙම වාක්‍ය රටා දැන ගැනීම අතිශය වැදගත් භාෂාව පරිහරණය කිරීමේදී. ඉතින් ඔබ නිතර කියනවා නේද මෙන්න මෙහෙම වාක්‍ය රටාව මෙන්න මෙහෙම අදහසක් වඩා හොඳයි. ඔබ කළොත් හොඳයි. ඔබ යමක් කළොත් හොඳයි යන අදහස ඔබ යම් කිසි කෙනෙකුට උපදේශයක් විදියට අවවාදයක් විදියට ඔබ යමක් කළොත් හොඳයි යන අදහස ඔහුට හෝ ඇයට ප්‍රකාශ කරන්න අවස්ථාව ලැබෙනවා. එතකොට අන්න ඒ වගේ අවස්ථාවකදී තමයි ඔබට මේ වාක්‍ය රටාව භාවිතා කරන්න පුළුවන්. එතකොට මෙම වාක්‍ය රටාව නිර්මාණය කර ගැනීම සඳහා අපිට විශේෂ වූ වචන දෙකක් අපිට භාවිතා කරන්න පුළුවන්. අන්නේ වචන දෙක තමයි had සහ better කියන වචන දෙක. මම දන්නවා ඉතින් මේ වචන දෙක වල අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි භාෂාවේ අහලා තියෙන වචන දෙකක්. had කියන වචනේ better කියන වචනේ. ඉතින් had කියන වචනේ අදහස් නම් අපි has have කියන වචන දෙකේ අතීත කාල පදයේ ලෙස had භාවිතා කරනවා. ඒ වගේම better කියන වචනේ good better best මතක ඇතිනේ. ඒ good better best අවස්ථාවේ නාම විශේෂණ භාවිතයේදී වඩා හොඳයි කියන අදහසේදී අපි better භාවිතා කරනවා. නමුත් මේ වචන දෙක එකතු වීමෙන් හැදෙන අදහස සම්පූර්ණයෙන්ම වෙනස් අදහසක් බවට පත් වෙලා තියෙනවා. මෙතනින් අපි අදහස් කරන්නේ මෙම වාක්‍ය ඛණ්ඩයේ භාවිතයෙන් අපි දෙන අදහස තමයි වඩා හොඳයි. ඔබ යමක් කළොත් හොඳයි කියන අදහස යම් කිසි කෙනෙකුට යමක් උපදේශයක් විදියට හෝ යම් කිසි දෙයක් කිරීමට උපදේශයක් විදියට ඒ වගේම අදහසක් විදියට අපි ඔබ මෙය කළොත් හොඳයි කියන අදහසෙන් තමයි මේ had better කියන වාක්‍ය රටාව අපි භාවිතා කරන්නේ. ඉතින් මෙහෙමයි. ඔයා තව දෙයක් දැනගත යුතුයි මේ had better භාවිතයේදී මේ had කියන වචනය අතීත කාල අදහසක් ගෙන දුන්නට මෙතෙන්දී අපි මේ අවස්ථාවේදී යෙදෙන අදහස වර්තමාන කාල අදහසක් තමයි අපි වර්තමාන කාල අදහසකට තමයි අපි මේක භාවිතා කරන්නේ. එතකොට මේ අතීත කාල අදහසක් ගෙන දෙන්නේ නැහැ. මේන් ගෙන දෙන්නේ වර්තමාන කාල අදහසක්. එතකොට ඔබ යම් කිසි කෙනෙකුට අදහසක් ප්‍රකාශ කිරීමේදී මේ මෙම had better මෙහිදී වාක්‍ය රටාව අතිශය වැදගත්. ඔබ ඉගෙන ගත යුතු මේ වාක්‍ය රටාව මුලින්ම ඔබ කර්තෘ පදයක් භාවිතා කළ යුතුයි. I, we, you, he, she, it, they යන වචන ඒ වගේම නාම පදයක් භාවිතා කරන්න පුළුවන්. ඊට පසුව මෙම had better වාක්‍ය රටාව had better වාක්‍ය ඛණ්ඩය භාවිතා කරලා ඊට පසුව මේට වර්තමාන කාල ක්‍රියාපදයක් එකතු කළ යුතුයි. දැන් උදාහරණයක් you had better, he had better, she had better, it had better, they had better. එතකොට තව නාම පදයක් ඕනත් ඔබට භාවිතා කරන්න පුළුවන්. දැන් ඔබ කළොත් හොඳයි. you had better, you had better, you had better understand. ඔබ තේරුම් ගත්තොත් හොඳයි වර්තමාන කාල ක්‍රියාපදයක් you had better understand. ඔන්න ওই ආකාරයට අපි වාක්‍ය රටාව නිර්මාණය කරගනු ලබනවා. ඉතින් ඇත්තටම මම හිතනවා ඔබට මේ වාක්‍ය රටාව පිළිබඳව ලොකු අවබෝධයක් මෙන් එන්නේ නැති කියලා. එසේම ඉතින් අපි බලමු ඉදිරියට වාක්‍ය භාවිතා කරලා වාක්‍ය කීපයක්ම භාවිතා කරලා අපි කොහොමද අදහස් ප්‍රකාශ කරන්නේ කියලා. ඉතින් මෙන්න බලන්න පළවෙනි අදහස. You had better speak English. ඔබ ඉංග්‍රීසියෙන් කතා කළොත් හොඳයි. You had better speak English. ඔබ ඉංග්‍රීසියෙන් කතා කළොත් හොඳයි. දැන් ඔබට මේ අදහසක් ලෙස යම් කිසි කෙනෙකුට මේ අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. You had better speak English. ඊළඟට බලමු ඊළඟ අදහස. You had better take a rest. ඔබ විවේකයක් ගත්තොත් හොඳයි. අවවාදයක් විදිහට you had better take a rest. You had better take a rest. ඊළඟ අදහස. තුන්වෙනි අදහස. You had better hurry up. ඔබ ඉක්මන් කළොත් හොඳයි. You had better hurry up. මේ තුන්වෙනි අදහස විදිහට තමයි භාවිත කරන්නේ you had better hurry up. හතරවෙනි වාක්‍යය හතරවෙනි අදහස ලෙස you had better do this now itself. You had better do this now itself. ඔබ මේ දැම්මම කළ යුතුයි. now itself කියන්නේ දැම්මම. ඔබ මේ කළ යුතුයි දැම්මම. You had better do this now itself. You had better do this now itself. ඊළඟ අදහස you had better give up this bad habit.
අපි යමු ඊළඟ අදහසට. පස්වෙනි වාක්‍යය. You had better give up this habit. You had better give up this habit. Give up කියන්නේ අපි මෙහි අත්හරිනවා. habit කියන්නේ පුරුද්ද. ඔබ මේ පුරුද්ද අත්හැරිය යුතුයි. You had better give up this habit. තව අදහසක්. She had better come on time. She had better come on time. ඇය වෙලාවට ආවොත් හොඳයි. ඇය වෙලාවට ආවොත් හොඳයි. She had better come on time. She had better come on time. ඊළඟ අදහස. She had better watch this film. She had better watch this film. ඇය මෙම චිත්‍රපටිය බැලුවොත් හොඳයි. She had better watch this film. අටවෙනි වාක්‍යය. අටවෙනි අදහස. You had better go overseas. You had better go overseas. ඔබ රට ගියොත් හොඳයි. You had better go overseas. You had better go overseas. ඊළඟ අදහස ලෙස you had better go out. ඔබ එළියට ගියොත් හොඳයි. You had better go out. ඔබ එළියට ගියොත් හොඳයි. 10 වෙනි අවස්ථාව 10 වෙනි වාක්‍යය. She had better use computer. She had better use computer. ඇය මේ පරිගණකය පාවිච්චි කළොත් හොඳයි. She had better use computer. පරිගණකය පාවිච්චි කළොත් හොඳයි. ඊළඟ අදහස. You had better do homework. You had better do homework. ඔයාලා මේකට කියනවා ළමයට කියනවා you had better do homework. ඔයා ගෙදර වැඩ කළොත් හොඳයි. You had better do homework. Right. She had better explain this. She had better explain this. She had better explain this. අය මෙය පැහැදිලි කළ යුතුයි. She had better explain this. අය මෙය පැහැදිලි කළ යුතුයි. She had better take medicine. ඇය බෙහෙත් ගත යුතුයි. She had better. ඇය එසේ කරන්න ඕන. She had better take medicine. She had better take medicine. Next one. ඊළඟ එක. You had better listen English. You had better listen English. අතිශය වැදගත්. ඔබ ඉංග්‍රීසි ඇහුම්කන් දිය යුතුයි. ඇත්තටම අපි ඉංග්‍රීසි ඇහුම්කන් දෙන්න ඕන. අපි you had better listen English. ඊළඟට මම ඔයාලට දෙන්නම් වාක්‍ය ඛණ්ඩ කිහිපයක්. මේ වාක්‍ය ඛණ්ඩ කිහිපේ භාවිතා කරලා ඔබ තනියම වාක්‍යයක් නිර්මාණය කරන්න උත්සාහ කරන්න. එතකොට ඔබට අදහස් ප්‍රකාශ කරන්න පහසුවෙන් ඔබට අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. මම දීලා තිනවා වාක්‍ය ඛණ්ඩ 8ක්. මේ වාක්‍ය ඛණ්ඩ 8 භාවිතා කරමින් ඔබට පුළුවන් වාක්‍ය නිර්මාණය කරන්න. Sleep now, speak now, use computer, hand over it, manage time, get breakfast, participate party, pay money. දැන් ඔබට පුළුවන් had better වාක්‍ය රටාව මේ සමග you had better sleep now. දැන් ඔබට මහන්සි you had better sleep now. අන්න ඒ ආකාරයට ඔබ අදහස් ප්‍රකාශ කරන්න උත්සාහ කරන්න. තවත් ඔබ වාක්‍ය නිර්මාණය කරන්න, තම වාක්‍ය නිර්මාණය කරන්න. ඉතින් මේ වාක්‍ය රටාව අතිශයම වැදගත්. ඔබට නිතරම මේක භාවිතා කරන්න අවශ්‍ය වෙනවා. මොකද කතා බහේදී. ඒක නිසා ඔබ හොඳින් මෙම වාක්‍ය රටාව භාවිතයට ගන්න පුළුවන්. ඉතින් මම ඉල්ලීමක් කරනවා මේ ඔබගේ මෙම පාඩම ඔබට වැදගත් වුණා නම් අපේ channel එකත් subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් නැවතත් මෙවැනි පාඩමක් සමගින් ඔබට ඵලදායී පාඩමක් සමගින් හමු වෙමු. සුබ දවසක්.